महाचार असीद सिल्वा औसन संस्था औसन नियमाधिकारी सभापति पर इतकोटे सभा सभापति पर हेटे या मेरट बेह सपेन समागमक ऐतिहाड़ पात्र ए अणु तमंगे तिबेन तन दुरा नीति रीति अनपन उल्लंघन कल्ला या मे संबंध क्रियात्मक कल्ला मेरटे मिनसुंट सामान्य परभोजन प्रमितियन त्वर बेहद गिना मिनसुन देवंत अगत्यकिन मोह मोह तन भावित कल्ला बेह समागम तमंगे ऐतिहाड़ पात्र बेह सपेल दंग तन पहागल तिबिनो मे वंचा दूसरे गियांडू गरपू इतर मेव अल्लाम आवे को मेव नीति मेव अब මොකද අපි දැන් සෞඛ්‍යවෙනි පෙනීනින්ද සෞඛ්‍යයේ ඇත්ත මානසික ප්‍රශ්න වෙනවා පෙනීනින්නෝ ඒ වෙනුවෙන් හදන්නේ ගියපාර රූමි මොහොමඩට පුළුවන් තරම් අපහාස කරා මේ බේත් වංචා කරා කියලා ස්පීසි චෙයාර්මන්ට එතකොට මේ අසීදල් සිල්වල මොනවයි මේ කරලා තියෙන්නේ කොහොම මේ වට පරීක්ෂණ මේ වංචා දූෂණ මේ තමන්ගේ නමින් තමන්ගේ නෝන නමින් බේ සපයම් කළා තමන්ගේ තනතුර හැල්ලු වලක තනතුරේ බලය පාවිච්චි කරපු අසීදල් සිල්වලට මොනවද තියෙන නීතිය මේ තියෙන එකයි අපි මේවා අප්‍රේල් 7 වෙනිදා ලෝක සෞඛ්‍ය දිනේ දවසේ මේ අමාත්‍යංශ ඉස්සරහා ප්‍රදර්ශනය කරන සෞඛ්‍ය අමාත්‍යංශය දූෂණ වංචා ඒ වගේම වකු අඩු වෙනේ පෙනී ඉඳලා වක් අඩු වෙනේ කිඹුල් ගඳුළු හෙළපු චන්න ජයසුමල්ලා අද රෙදි නැතුව කතා කරනවා අද චන්න ජයසුමල්ලා ඇයි කතා කරන්න බැරි පිළිකාකාර පොල්තල් සම්බන්ධව චන්න ජයසුමල්ලාට පවිත්‍ර වන්නාරච්ච නිදිද අපි ආන සිසිර ජාගොර නිදිද සුදාසනී පනාන්දු පුල්ල විතරයි මේ වෙලාවේ කොවිඩ් සම්බන්ධව හරි පෙනී ඉන්නේ ඒ නිසා මේක හෙනගාන අපරාධයක් මේ රාජ්‍ය සේනාර තමිතිවරයා ඉදදි මේකේ GMO ගැතු සෞඛ්‍ය වෘත්ති සමිති මරාගෙන කන්න ඇදුවා අපි ආනේ වෘත්ති සමිති අද පිළිකාකාරක පොල්ට සම්බන්ධව මොකද කියන්නේ කියලා අද ආහාර පාන සම්බන්ධව මොකද කියන්නේ කියලා breaking.lk